අපි අවුරුදු ගහනක් මේ මහපොලොය අපේ පස්කාපු අපේ දෙමවපියට නය ඒ මිනිස්සුන්ට සංසාරම නයවෙන්නතු තමන්ට තියෙන වැඩේ මේ මාස තුනක් වුණත් සති දහයක් දොළහක් වුණත් දවස්සීට අඩු වුණත් පුළුවන් උපරිමෙන් අවංකව කරන්න කැපවෙන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා ආයාචනා කරන මගේ දෛවයේ තීරණය කරන මාස්ටර් මම මගේ දෛවයේ තීරණය කරනවා වගේ මගේ ආත්මයේ නායකයත් මම මේ සියලු දේ තීරණය කරන්නේ මම මේ සියලු දේ ඔයාට සාපේක්ෂව තීරණය කරන්නේ ඔයා හයි බෝන් කියලා පිළිගන්න අපේ දරුවෝ හැමෝම ජය විජේ සිසු සවියේ අලුත්ම වැඩසටහන. හයි ඉරිගේෂන් ශ්‍රී ලංකා ආයතනයේ සමග මම වෛද්‍ය දුලින් ධර්මරත්න. A level 3A project එකත් ආරම්භ වෙලා තිනවා මේ පැත්තෙන් අනිත් පැත්තෙන් A level මාස 3ක් දින 100කට ලඟ වෙලා තිනවා. එතකොට ඒ 3කට වැඩ කරන ඔයා කොතනද ඉන්නේ කියලා තනියම කල්පනා කරලා බලන්න. ඒ 3කට ප්‍රාර්ථනා කරු පළවෙනි ජයග්‍රහණය අදෝ ආ සාක්ෂාත් කරගන්න වැඩ කරනවාද? ඔයා කොතනද ඉන්නේ? ඒ 3ක් දාලා කැම්පස් යන්න තමන් බලාපොරොත්තු වෙන පීට එකට ගිහිල්ලා අදාළ ඩිග්‍රී එක කරන් ඔයා වැඩ කරගෙන යනවද? එතනට යන්න පුළුවන්ද? කල්පනා කරලා බලන්න මම කියනවා මෙන්න මෙහෙම දෙයක් මිනිස්සුන්ට තමන්ගේ ජීවිතේ තමන්ගේ ඉරණම ගොඩක් තැන්වල වෙනස් කරන්න හිතෙනවා වෙනස් කරන්න සිද්ධ වෙනවා සහ ඒව කරන්න සිද්ධ වෙන තැන ඒගොල්ලන්ට ඇඟ හිරි වැටෙන දෙයක් වෙලා මොකක් හරි හිතා ගන්නවත් බැරි දෙයක් වුණාට පස්සේ තමයි මේ හැමදේම වෙනස් වෙන්න පටන් ගන්න. අන්න එහෙම වෙනකොට මම ඔයගොල්ලෝ ආපස්සට ගෙනියනවා මතක් කරන්න ඒ ලෙවල් පටන් ගත්ත කාලේ මේ අවසාන මාස 3ට දින 100ට ඇවිල්ලා ඉන්න ඕගොල්ලෝ මතක් කරන්න ඒ ලෙවල් පටන් ගත්ත කාලේ පොත්පත් ලස්සන කවර දාලා ගෙනහිල්ලා පාට පැන්සල් අරන් ගිහිල්ලා ලස්සනට අඩිකෝදු තියලා වැඩ පටන් ගත්ත කාලේ විෂයත් දුරට වෙන වෙනම පොත් තියාගෙන පන්ති වලට වෙනයි ස්කෝල්ට වෙනයි පන්ති වල වැඩ වලට වෙනයි පේපර් කරද්දී ඒ වැඩ වලට වෙනයි පුනරීක්ෂණ අභ්‍යාස වලට වෙනයි හැමදේම පිළිවෙලට පටන් ගත්ත කාලේ ගැන හිත. එදයින් පස්සේ මාස 3ක් ගියාට පස්සේ මොකද වුනේ කියලා කල්පනා කරන්න. ඒ පිළිවෙලට පටන් ගත්ත වැඩ ටිකට මොකද වුනේ කියලා කල්පනා කරන්න. මාස 6ක් අවුරුද්දක් යද්දී ස්කෝලේ වැඩයි පන්ති වැඩයි ඔක්කොම එක පොතේ ලියන්න පටන් ගත්ත කිලත් අමතක කරන්න එපා. පන්තියේ වැඩ ඉවරත් නැහැ ස්කෝලේ වැඩ ඉවරත් නැහැ. දැන් අවුරුදු 2ක් ගෙවිලා අවසාන මාස 3ටත් ඇවිල්ලා මාස 4ටත් ඇවිල්ලා අද මොකද වෙලා තියෙන්නේ කියලා කල්පනා කරලා බලන්න. ඉතින් මේක කල්පනා කරන ගමන් කාලය ගෙවිලා ගිහිල්ලා අපි ඇවිල්ලා ඉන්නවා නැවත හැරෙන්න බැරි තැනකට. නැවත හැරෙන්න බෑ කියලා මම කියන්නේ ආපස්සට ගිහිල්ලා අපිට මුකුත් වෙනස් කරන්න බෑ. හැබැයි මතක තියාගන්න තමන්ගේ දෛවය වෙනස් කරන්න පුළුවන් අද වුණත් ඔයාට තමයි මේ ගත කරන ජීවත් වෙන ඔයාට තමයි අද වුණත් තමන්ගේ දෛවය වෙනස් කරන්න පුළුවන් ඒ පොයින්ට් එක වෙනස් කරන්න පුළුවන් ඔයාට තමයි ඒක පුළුවන් අනිවාර්යෙන් පුළුවන්. ඔයගොල්ලෝ පොඩ්ඩක් හිතලා බලන්න මේ ඔයගොල්ලෝ ඇතුලේ ඇතුළාන්තයේ තියෙන ප්‍රශ්නේ මොකද්ද? ඔයගොල්ලෝගේ ඇත්තටම මේ වෙනකොට ඔයගොල්ලෝ ලැප් වෙනවා ඔයගොල්ලන්ට දේවල් මගහැරෙනවා ලැග් වෙවි ඉන්නවා කරන්න නැතු ඉන්නවා ඔහෙ මනෝ ගහලා කල්පනා කර කර ඉන්නවා. ඔයගොල්ලන්ට ඕමනාවක් තියනවද මේ රිසල්ට් එකට යන්න? ඇත්ත ඕමනාවක් තියෙනවා. මට ඒ තුනක් දාන්න අවශ්‍යතාවය තියෙනවා. මට හොඳ රිසල්ට් එකක් ඉසෙඩ් එකක් අරගෙන රෑන්ක් එකක් දාලම කැම්පස් ගිහිල්ලා උඩින්ම කැම්පස් ගිහිල්ලා මට ආඩම්බරයක් වගේ මගේ දෙමව්පියන්ට ආඩම්බරයක් වෙන්න අවශ්‍යතාවය තියෙනවා. නමුත් ඒකට ඔයා වැඩ කරන්නේ නැහැ. ඒක ඔයාගේ වැරද්ද. ඒක වැඩ නොකර ඔයා කිටි ක්‍රම හොයනවා. නමුත් වැඩ නොකර වැඩ කරන්න පටන් ගත්ත පොඩ්ඩක් හරි පටන් ගත්ත මිනිස්සුන්ට තමයි අර පැය 15ක් 16ක් වැඩ කරන්න ඕනේ කියලා දන්නවා. නමුත් පැය 2 3ක් 4ක් 5ක් හරි දවසට පටන් ගන්න නැති මිනිස්සුන්ට පැය 15ක් 16ක් හිතන්න බෑ. මතක් කරන්න මෙන්න මෙහෙම දෙයක්. අපි මෙච්චර දේවල් කරනකොට අපේ දෙමව්පිය මොනවා හිතනවද? ඔයා ඇතුළාන්ත ඒක දන්නවා. මට මේක බැරි වුණොත් මගේ දෙමව්පිය මොනවා මං ගැන හිතයිද? ඒගොල්ලෝ මේ කරපු කැපකිරීම වල දුක් මහන්සි වලට මං ප්‍රතිඵල දෙන්න බැරි වුණොත් මොකද වෙන්නේ? ඒ ගැන හිතන්නවත් බයයි. නමුත් ඒ දෛවයට වරු මුණ දෙන්න වෙනවා. එහෙම වෙන්න කලින් මෙන්න මේ ටිකත් අමතක කරන්න එපා. මතක තියාගන්න අපි මේවා පටන් ගත්තේ මග දාලා දුවන්න නෙමෙයි. අර යක්කුන්ට බය නම් සෝහනේ ගෙවල් හදන්න පටන් ගන්න නෑනේ. නමුත් ඒ එදා ඒ ලෙවල් පටන් ගන්නකොට ඔයා එහෙමයි. අද කොහොමද ඔයාට? අද මොකද්ද ඔයාට වෙලා තියෙන්නේ? ඒක ඔයාගෙන් අහලා බලන්න. මොකද අපි අවුරුදු ගහනක් මේ මහපොළොවේ අපේ පස්කාපු අපේ දෙමව්පියන්ට ණය 2020-21 කොවිඩ් වසංගතයට මුහුණ දුන්න දරුවෝගේ දෙමව්පියෝ ඉන්නවා. මේ දරුවෝ ආරක්ෂා කරන්න මරණ බය අතේ අරගෙන පාර ඇවිදපු මිනිස්සු අපේ දෙමව්පියෝ දරුවෝ ආරක්ෂා කරගන්න. අනිත් පැත්තෙන් 2022 න් පස්සේ ආර්ථික අවපාතය ආවා. මහා පොළොවේ දූවිලික කතර පාරේ පිච්චි ඇවිද රස්සාවට ගිය මිනිස්සු අපේ දෙමව්පියෝ අනන්තවත් අදට දුක් විඳින අපේ දෙමව්පියෝ ඒ දුක් විඳින්නේ මේ බලන් ඉන්න ඕගොල්ලෝ වෙනුවෙන් මේ කතාව අහන් ඉන්න ඕගොල්ලෝ වෙනුවෙන්. ඔයාගේ තාත්තා අම්මා කොයි මට්ටමේ සමාජයේ ජීවත් වුණත් ඒගොල්ලෝගේ මට්ටමෙන් දුක් විඳිනවා. ඕගොල්ලෝ උස්මහත් කරලා හොඳ තැනකට ගේන. ඕගොල්ලන්ට සැප පහසු ජීවිතයක් ගේන. ඒගොල්ලන්ට නැති දෙයක් ඕගොල්ලන්ට අරන් දෙන්නේ. ඒගොල්ලෝ අදටත් දුක් වෙනවා. අදටත් දුක් විඳිනවා. ඉතින් ඒ මිනිස්සුන්ට සංසාරෙම ණය වෙන්නේ නැතුව තමන්ට තියෙන වැඩේ මේ මාස 3ක් වුණත් සති 10ක් 12ක් වුණත් දවස් 100ට අඩු වුණත් පුළුවන් උපරිමෙන් අවංකව කරන්න කැපවෙන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා ආයාචනා කරනවා. මොකද මෙහෙම කරන්න බැරි දෙයක් නෙමෙයි. මතක් කරනවා මම මෙන්න මේ පොඩි දෙයක්. මොකද පුතාල මතක තියාගන්න මහ ලොකු තැන් වලට ගිහිල්ලා මහ ලොකු අද්දකින් මට නැති වුණාට මේ අවුරුදු 30ක් 31ක් 32ක් ජීවත් වෙලා හරි මම දන්නවා මේ මහ පොළවේ යථාර්ථය මොකද්ද, මහ පොළවේ ජීවත් වෙච්ච මිනිස්සුන්ගේ යථාර්ථය මොකද්ද, ඉරණම වෙනස් කරු මිනිස්සුන්ගේ යථාර්ථය මොකද්ද කියලා. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ ලෝකේ බහුතරයක් මිනිස්සු සති මාස ගාණක් කැප වෙලා ගොඩක් ශ්‍රේෂ්ඨ දේවල් කරපු මිනිස්සු 2000
විසි හතර අපි මේ ගැන කතා කරනකොට 1990 ගණන්වල 1990 නෙල්සන් මැන්ඩෙලා දකුණු අප්‍රිකාවේ හිරබාරය නිදහස් වෙන අවුරුදු 27ක් හිරේට නියම වෙච්ච මනුස්සයා අවුරුදු 27ක් හිරේ ඉඳලා 1990 හිරෙන් එලියට ඇවිල්ලා 1990 දකුණු අප්‍රිකාවේ ජනාධිපතිත්ව වෙනවා. ජනාධිපති වෙලා ඒ කළු ජාතීන්ට එරෙහිව තිබ්බ සියලුම සීමා මායිම් බිඳගෙන ඒ ජාතීන්ට නිදහස ලබා දෙනවා. හිතන්න ඒ මිනිස්සු අවුරුදු 27ක් හිරේ ඉඳලා එලියට ඇවිල්ලා ජනාධිපතිත්ව වෙලා මුළු ලෝකෙටම හිතා ගන්න බැරි දේවල් කරා ඒ රටේ. ඉතින් එහෙම වෙලා මාස 3ක් හරියට ජීවත් වෙලා මාස 3ක් විනයක් ඇතුව ජීවත් වෙලා දින 100කට අඩු ප්‍රමාණයක් අපි කැපකිරීම කරලා අපිට බැරිද මේ අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය අරගෙන අපේ දෙමව්පියන්වත් සතුටු කරන්න ඒ තුනකට අපිට මේ ගේම ගහන්න බැරිද? ඒක විතරක් කල්පනා කරන්න මේ නෙල්සන් මැන්ඩෙලා කියපු දෙයක් තියෙනවා. මං හිතන්නේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ඒක ගැන දන්නේ නැහැ. I am the master of my fate. I am the captain of my soul. මගේ දෛවයේ තීරණය කරන මාස්ටර් මම. මගේ දෛවයේ තීරණය කරන වගේ මගේ ආත්මයේ නායකයත් මම. මේ සියලු දේ තීරණය කරන්නේ මම. මේ සියලු දේ ඔයාට සාපේක්ෂව තීරණය කරන්නේ ඔයා. ඒක අමතක කරන්න එපා. ඔයාගේ ජීවිතේ, ඔයාගේ දෛවයේ සියලුම දේවල් ලියන්නේ අහසේ තියෙන තරුවක්, පායල ඉන්න හඳවත්, ඉරවත් නෙමෙයි, ජ්‍යොතිෂය නෙමෙයි. මේ සියලු දේවල් තීරණය කරන්නේ, සියලු දේවල් ලියන්නේ ඔයා කියලා අමතක කරන්න එපා. ඉතින් පුතාලා මතක තියාගන්න මාස 3ක් දින 100ක් කෙසේ වෙතත් ඒ 3කට ගිහිල්ලා A level වල 24, 25, 26 හැමෝම හිතට ගන්න A level වල උසස්ම ප්‍රතිඵලයට යන ඔයගොල්ලන්ට කිසිම බාධාවක් නැහැ. මොකද ඔයගොල්ලෝ කරන කැපකිරීම දවසට පැය එකතු කරලා තමන් හරියට වැලඩික් කරලා ඒ කරගෙන යන වැඩ ටික නැවත පුනරීක්ෂණය කරලා පේපර්ස් ටික හරියට කරලා අවසාන මාස 3 දින 100 හොඳටම ඇති BC වල ඉඳන් SF වල ඉඳන් ඒ තුනකට වැඩ කරලා සියලුම විශේෂේස්ත්‍රවල ඔයගොල්ලෝ උපරිම ජයග්‍රහණයක් ලබාගෙන අනිවාර්යෙන් විශ්වවිද්‍යාලයේ බලාපොරොත්තු වෙන උපාධියකට සමර්ථකම් දක්වලා ඒ උපාධිය සම්පූර්ණ කරන්න ඒ කැපකිරීම ඔයගොල්ලන්ට බොහොම ප්‍රමාණවත් වෙනවා කියලා අමතක කරන්න එපා. ඉතින් දින 100ත් මාස 3ත් කජ්ජක් නෙමෙයි, හරියට වීරිය කරන, හරියට අදිෂ්ඨාන කරන අපේ දරුවන්ට අනිවාර්යෙන් මේ වචන ටික ආශිර්වාදයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ආයුබෝවන්, ජය විජේ. මෙන්න මේ ස්ටඩි මෙතඩ්, ස්ටඩි ටිප්ස්, ටයිම් ටේබල් හැදුවේ කොහොමද? ඒල් කරන කට්ටිය මාස 6ක්, මාස 3ක්, දින 100ක් තියෙන වැඩ කරන්නේ කොහොමද? මේ සියලුම වැඩසටහන් අපි එකතු කරලා 3A ප්‍රොජෙක්ට් එක හදලා තිනවා. මාසික සම්මන්ත්‍රණ, මාසික ඔන්ලයින් සම්මන්ත්‍රණ 3A ප්‍රොජෙක්ට් එකේ තියෙනවා. ස්ටඩි මෙතඩ්, ස්ටඩි ටිප්ස්, එතකොට ටයිම් ටේබල්, කොහොමද මොටිවේට් වෙලා වැඩ කරගන්නේ, මේ හැමදේම සම්මන්ත්‍රණ ඔස්සේ, මාසික ඔන්ලයින් සම්මන්ත්‍රණ ඔස්සේ 3A ප්‍රොජෙක්ට් එක ලෑස්ති කරලා තිනවා. ඒ තුනක් දාන්න ඕගොල්ලෝ කලා, වාණිජ, විද්‍යා, ටෙක් මොන ශාස්ත්‍රයේ වැඩ කරත් අනිවාර්යෙන් 3A ප්‍රොජෙක්ට් එකට සම්බන්ධ වෙනවනේ. ඕගොල්ලන්ට ලොකු වැඩක් කරගන්න පුළුවන්. බොහොම පහසුවෙන් ඒ තුනකට යන්න මඟ පෙන්වීමක් අපි 3A ප්‍රොජෙක්ට් එක තුල කරනවා.